Hello boys and girls, ආදරයෙන් පිළිගන්නවා ඔබලා හැමෝම. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ අදත් ඉතින් සුපිරිම සුපිරි වීඩියෝ එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. වීඩියෝ එක ඇතුළට ගිහිල්ලා බලමු. ඉතින් ඇත්තටම ගොඩක් කට්ටියට කියන්නේ සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් එකක් දාන්න, වැරදි අඩුපාඩු තියෙනවා නම් කියලා තමයි. ඉතින් එහෙනම් අපි යමු. ඇත්තටම මේක සුපිරිම සිද්ධියක් තමයි මේ. ඇත්තටම කණාවල ලෝන් වොල්ෆ් මැච් එකක් ගහන්න ගිහලා තමයි මටත් මේ සිද්ධිය වුණේ. ඉතින් ගොඩක් කට්ටියට මෙහෙම වෙලත් ඇති නොවිත් ඇති කියලා මං කියනවා. ඇත්තටම අපි ගිහිල්ලා බලමු මොකද්ද සීන් එක කියලා. ඇත්තටම මාරම සතුටුයි සීන් එක දැකලා. මාරම සතුටුයි. මාත් බොටෙන් මචං. ඉතින් මගේ ප්ලේයින් මදි, මට ලොකු ලොකු කිට් බණ්ඩල් නෑ, මාත් ලෙවල් මේකත් කොල්ලෙක්ගේ ඇකවුන්ට් එකක්. ඇත්තටම මට වීඩියෝ කරගන්නවත් ඇකවුන්ට් එකක් නෑ. ඇත්තටම දෙන්න පුළුවන් කවුරු හරි ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න පුළුවන් නම් ආදරේ. ඉතින් ඇත්තටම බොක්කෙන්ම සපෝට් එක දෙන උන් ගොඩක් ඉන්නවා ඒ අස්සේ. ඉතින් බලමු ඉතින් මොකද වෙන්නේ කියලා මචං. ඉතින් මම මචං ටොප් අප් කාරයෙක්. ටොප් හොඳට ටොප් අප් කරලා තියෙනවා මචං. පේනවනේ ඉතින් පප්ප රවුල දාගෙන මං පොඩ්ඩක් ඉතින් නැමුණා. මූ මචං යකෝ ගැහුවේ නෑ යාළුවෝ හරිද දැන්. ඊට පස්සේ මචං රෝස මල දාලා අම්මෝ එලිමිනේට් වෙනවා මචං මූ. ඇත්තටම මාරම සතුටුයි ඉතින්. ඕල්ඩ් ප්ලේයර්ස්ලා ඉතින් මචං පරණ ප්ලේයර්ස්ලා මෙහෙම තමයි ඉතින් ගරුසරු ඇතුව ඉන්නවා. ඉතින් දැන් හම්බෙන උන් නම් මචං ටීන් ගාලා ගහලා දායි පැනල් එකක් හරි දාලා මචං. ඒ වුණාට මේ වගේ මනුස්සකමක් හම්බුන්නේ නෑ. මේ ඇත්තටම ගොඩක් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙමු. දිගටම මේ වගේ වීඩියෝස් අරන් එනවා. ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා පාරක් දාලා සෙට් වෙමු ඉතින්. ඕකේ.